ඇයි බං උඹ පිස්සෙක් වගේ තාමත් ඔය ගේම් එක ගහන්නේ? බැලුවත් නැත්තම් උඹ ඕකේ ඔන්ලයින් නේ. සමහරුන්ට ගේම් එකක් ගහන කොල්ලෙක් කෙල්ලෙක්ව මානසික ලෙඩෙක් වගේ පෙනුනට ඇත්තට මේ කොල්ලට කෙල්ලට මේ ගේම් එක කියන්නේ මානසික නිදහසක් වෙන්න පුළුවන් බං. මොකද උන්ට දුක කියන්නවත් දුක අහන්නවත් කවුරුත් නැති වෙන්න පුළුවන්. ඒක නිසා දැන්වත් මිනිස්සු පිටින් බලලා මනින එක නවත්තපන්. එච්චරයි. ඇයි බං උඹ පිස්සෙක් වගේ තාමත් ඔය ගේම් එක ගහන්නේ? බැලුවත් නැත්තම් උඹ ඕකේ ඔන්ලයින් නේ. සමහරුන්ට ගේම් එකක් ගහන කොල්ලෙක් කෙල්ලෙක්ව මානසික ලෙඩෙක් වගේ පෙනුනට ඇත්තට මේ කොල්ලට කෙල්ලට මේ ගේම් එක කියන්නේ මානසික නිදහසක් වෙන්න පුළුවන් බං. මොකද උන්ට දුක කියන්නවත් දුක අහන්නවත් කවුරුත් නැති වෙන්න පුළුවන්. ඒක නිසා දැන්වත් මිනිස්සු පිටින් බලලා මනින එක නවත්තපන්. එච්චරයි.